ඔයාට කවදා හරි හිතිලා තියෙනවද කෙනෙක්ව දැක්ක ගමන් මං මේ කෙනාව කලින් කොහේ හරි දැකලා තියෙනවා කියලා? ඒක ඇත්තටම අමුතුම හැඟීමක්. අන්න ඒ වගේ බැඳීම් වලට තමයි වයම් කර්මික සෝල්මේට්ස් කියලා කියන්නේ. මේක හරියට පරණ ආත්මයක ඉඳන් එන බැඳීමක් වගේ වැඩක්. මේ බැඳීම හරිම ප්‍රබලයි. හරියට කාන්දමක් වගේ ඔයාව ඒ කෙනා ළඟටම එදලා ගන්නවා. ඔයාට ඒකෙන් ගැලවෙන්න හරිම අමාරුයි. හැබැයි මේක ලේසි ගමනක් නෙවෙයි. එක මොහොතක ඔයා ගොඩාක් සතුටින් ඉඳලා ඊළඟ මොහොතේ ලොකු වේදනාවකට වැටෙන්න පුළුවන්. මොවුන් අපේ ජීවිතේට එන්නේ හේතුවක් ඇතුව. ඒ අපේ වැරදි අපිටම පෙන්නලා දීලා අපේ ජීවිතේට ලොකු පාඩමක් උගන්වන්නයි. ඔයාට දැනෙනවා නම් මේ බැඳීම ඔයාව මානසිකව වට්ටනවා කියලා. අන්න ඒක ඔයා සැලකිලිමත් වෙන්න ඕන ලොකු රතු එළියක්. හැමතිස්සෙම ඒ කෙනා ගැනම හිතෙනවා නම්, වෙන කිසිම වැඩක් කරගන්න බැරි තරමට ඒක ඔළුවට වද දෙනවා නම්, ඒක ඇබ්බැහිවීමක්. ඇත්තටම මේ වගේ කෙනෙක්ගෙන් ඈත් වෙන එක හරිම අමාරුයි. හිත කියනවා යන්න කියලා. ඒත් හදවත තාමත් එතනම නතර වෙලා. ඔය පාඩම හරියට ඉගෙන ගත්ත දවසට ඔයාට දැනෙයි මාරම නිදහසක්. එතකොටයි ඔයා සැබෑ විදිහටම ජීවත් වෙන්න පටන් ගන්නෙ. ඔයාටත් මේ වගේ අත්දැකීම් තියෙනවද? පහලින් කොමන්ට් එක දාන්න. මේ වගේ තව දේවල් දැනගන්න අපිව සබ්ස්ක්‍රයිබ් කරලා සෙට් වෙන්න.